තිසරණ වන්දාමි. තෙරුවන් සරණයි පින්වත්නි. මේ සුමානේ වගේ වෙසක පූජා වෙනවා. වෙසක පූජා බොහෝ වටින දවසක් බුදුරජාණන් වහන්සේ මිනිස්සු හිතන්නේ වෙසක මුළු සඳ උපදින්නේ. වෙසක මුළු සඳ ධර්මය අවබෝධ කළා. වෙසක මුළු සඳ අපවත් වුණේ, පරිනිබ්බාන වුණේ. ඒක නිසා මේ සඳ මේ දිනය වටින දිනයක් අපේ බුද්ධ ආගමක්. බුදුරජාණන් වහන්සේ අපිට උදාහරණයක් දුන්නා. බුදුරජාණන් වහන්සේ ඉපදුණා. අපිත් ඉපදුණා. මේක බුදුරජාණන් වහන්සේගේ උදාහරණයක්. ඉපදුනේ නම් විවිධ දේවල් හම්බ වෙනවා. සමහර විට සතුටු දේවල් හම්බ වෙනවා, සමහර විට නරක දේවල් හම්බ වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ හොඳම එළියේ දේවල් වගේ හම්බ වුණා. ගොඩක් පොහොසත් න්‍යාය තිබ්බා. එයා ගොඩක් බුද්ධිමත්, විවිධ දේවල් කරන්න පුළුවන් ලේසි. ඒක නිසා විවිධ හොඳ දේවල් හම්බ වුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අත්හැරලා කැලේට ගිහිල්ලා එයා උන්වහන්සේ අත්තිකිලමථානු යෝගෝ කෙරුවා. එයාගේ ඇඟ විවිධ අමාරු දේවල් කෙරුවා. උපවාසන කෙරුවා. විවිධ අමාරු දේවල් කෙරුවා. ඊට පස්සේ එයාගේ ඇඟ ගොඩක් අසනීප වුණා. බුදුරජාණන් වහන්සේ එහෙම අපිට උදාහරණයක්. අපිත් ඉපදුනේ අපිත් විවිධ හොඳ දේවල් විවිධ නරක දේවල් හම්බ වෙනවා. ඒත් බුදුරජාණන් වහන්සේ ඒ දේවල් අඳුරගත්ත මෙහෙ ස්ථිර සතුටුවක් නැහැ. ඊට පස්සේ එයා ස්ථිර සතුටුවක් හොයාගත්ත ධර්මය අවබෝධ කළා. මේකත් උදාහරණයක් අපිට බුදුරජාණන් වහන්සේ. අපිත් කැමති නම් අපිත් උත්සාහ කරන්න පුළුවන්. අපිත් සම්භවතාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඉපදුනේ මනුෂ්‍ය ලෝකේ. අපිත් ඉපදුනේ මනුෂ්‍ය ලෝකේ. බුදුරජාණන් වහන්සේ හේතුවක් දාලා ඊට පස්සේ ආනිසංසක් ගත්තා. නිවන් හේතුවක් දාලා ඊට පස්සේ නිවන් ලැබුණා. අපිත් කැමති නම් අපිත් උත්සාහ කරනවා නම් අපිත් හේතුවක් දාන්න පුළුවන්. නිවන් ලැබෙන්න පුළුවන්. අපි හේතුවක් දාන්නොත්. ඒත් බුදුරජාණන් වහන්සේ අපිට එහෙම උදාහරණයක් දුන්නා. අවසාන උදාහරණයක් බුදුරජාණන් වහන්සේ අපවත් වුණ පරිනිබ්බාන ලැබුණා. අපිත් අනාගතේ මැරෙන්න ඕනේ, අපවත් වෙන්න ඕනේ. අපි එහෙම මග හරින්න බෑ. සූත්‍රයක් කියනවා පසේනදි රජතුමා බුදුරජාණන් වහන්සේත් එක්ක හම්බුණා. බුදුරජාණන් වහන්සේ පසේනදි රජතුමා ගැන ඇහුවා. රාජ මේ දවස්වල ඔය මොකක්ද කරන්නේ? මේ වගේ පසේනදි රජතුමා කිව්වා මම විවිධ දේවල් කරනවා. රාජ්‍යයේ ගොඩක් වත්ත තියෙනවා. අපි විවිධ දේවල් කරන්න ඕනේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළේ රාජ මොකක්ද හිතන්නේ? අනිත් මහත්තයෙක් ඔයාට කියනොත් උත්තර පැත්තේ උත්තර දිශාව ලොකු කන්දක් එනවා. ඔක්කොම දේවල් ඉස්සරහට මැරෙනවා. මරනවා. නැගෙනහිර දිශාව අනිත් කන්දක් එනවා. ඔක්කොම දේවල් ඉස්සරහට මැරෙනවා. දකුණ පැත්තේ ඉඳලා අනිත් කන්දක් එනවා. ඔක්කොම දේවල් ඒ දිශාව ඉස්සරහට මැරෙනවා. බටහිර දිශාව අනිත් කන්දක් එනවා. ඔක්කොම දේවල් ඒ දිශාව ඉඳලා අර කන්ද මරනවා. ඔයා මොකක්ද කරන්නේ? ඒක නිසා පසේනදි රජතුමා කිව්වා මොකක්ද කරන්න පුළුවන්? ඒක නිසා නිකන් ධර්මය දියුණු කරන්න පුළුවන්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළේ රාජා මං ඔයාට කියන්නම්. මරණ එනවා, අසනීප එනවා. ඔක්කොම දේවල් අනිත්‍ය ඒ වගේ මග හරින්න බෑ. අපේ අපේ මරණ මග හරින්න බෑ. අසනීප මග හරින්න බෑ. වයසක වෙන්න මග හරින්න බෑ. ඒක නිසා මොකක්ද කරන්න? ඊට පස්සේ පසේනදි රජතුමා කිව්ව මොකක්ද කරන්න පුළුවන්? නිකන් ධර්මය දියුණු කරන්න වැදගත්ම දෙයක්. බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ, උන්වහන්සේ ජීවිතේ හොඳ ජීවිතයක්, ඔක්කොම ජීවිතේ හොඳ ජීවිතයක්. ධර්මය අවබෝධ කරන්න ඉස්සෙල්ලා සමහර විට වැරදක් වුණා. ඒත් අවබෝධ කරන්න පස්සේ ඔක්කොම එයා උන්වහන්සේගේ ක්‍රියාව ධර්මය වලට. ඒක නිසා අපි බුදුරජාණන් වහන්සේ ගැන කියන්නේ බුදුරජාණන් වහන්සේ ධර්ම කාය, ධර්ම ඇඟ, ඔක්කොම ඇඟ, ඔක්කොම ක්‍රියාව ධර්මය පෙන්නනවා. මොකක්ද පෙන්නුවා? <laughs> උන්වහන්සේ අපිට පෙන්නුවා වැදගත් දෙයක්, වැදගත් දේවල්. උන්වහන්සේ අපිට පෙන්නුවා කොහොමද ඉස්සරහට පල්ලෙහාට යන්න පුළුවන්, කොහොමද කන්න පුළුවන්, කොහොමද කතා කරන්න පුළුවන්, කොහොමද භාවනා කරන්න පුළුවන්. අනිත් වටින දෙයක් උන්වහන්සේ අපිට පෙන්නුවා ඔක්කොම මිනිස්සු අපවත් වෙන්න ඕනේ. උන්වහන්සේ අපිට පෙන්නුවා අපි නිවන් ලැබෙන්නේ නැතුව අපි ආයෙත් ඉපදෙන්න ඕනේ. <laughs> උන්වහන්සේ අපිට පෙන්නුවා මේ සම්භවතාව, මේ බොහෝ වටින සම්භවතාවක් තියෙනවා නිවන් අවබෝධ කරන්න පුළුවන්. ඊට පස්සේ උන්වහන්සේගේ ජීවිතේ, උන්වහන්සේ ඊට පස්සේ නෙමෙයි, උන්වහන්සේගේ ජීවිතේ, උන්වහන්සේගේ දේශන අපිට පෙන්නුවා ඒ ක්‍රමය. ඒක නිසා බුදුරජාණන් වහන්සේ අපිට මේ හොඳ උදාහරණයක් දුන්නා. බුදුරජාණන් වහන්සේ අපිට මේ හොඳ දේශනාවක් දුන්නා. උත්තර දිශාව, <laughs> දකුණ දිශාව, නැගෙනහිර, බටහිර, ඔක්කොම දිශාව ඉඳලා අසනීප වෙනවා, වයසක වෙනවා, මරණ එනවා. ඒක නිසා මොකක්ද කරන්න පුළුවන්? අපි නියම තිසරණ ගන්න ඕනොත් අපේ බුදුරජාණන් වහන්සේ නිකන් ශ්‍රද්ධා හොඳයි උන්වහන්සේගේ ජීවිතය නිසා ඒත් හොඳ වෙදි අපි උන්වහන්සේගේ උදාහරණයක් අනුගමනය කරනවා. බුදුරජාණන් වහන්සේ අපවත් වෙන්න ඉස්සෙල්ලා වදාළේ පූජා දෙකක් වගේ වදාළේ. ඒක පූජා ආමිස පූජා, මල් පූජා, පහන් පූජා, හඳුන් කුරු පූජා. අනිත් පූජාව පටිපදා පූජා. ඒ පූජා මිනිස්සු බුදුරජාණන් වහන්සේගේ දේශන පුරුදු වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළේ පටිපත්ති පූජා වඩා වටින පූජාවක්. ඒක නිසා මේ වෙසක් පූජා අපි බුදුරජාණන් වහන්සේට වන්දනා කරන්න ඕනොත් බොහොම හොඳයි විදිහක් මේ පටිපදා පූජා කරන්න පුළුවන්. ඒක හොඳම පූජා බුදුරජාණන් වහන්සේ. ඒක විදිහක් අපි බුදුරජාණන් වහන්සේගේ උදාහරණයක් අනුගමනය කරන්න පුළුවන්. ඒ පූජා බොහොම හොඳයි පූජාවක්. ඒ පූජා නිසා මිනිස්සු ඔක්කොම දුක, ඔක්කොම අමාරු නතර කරන්න පුළුවන්. ඒක නිසා මේ වෙසක අපි බුදුරජාණන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේගේ උදාහරණයක් මතකේ තියාගන්න පුළුවන්. අපේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් මතකේ තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපේ බුදුරජාණන් වහන්සේ අපි බුදුරජාණන් වහන්සේට උසම පූජාවක් දෙන්න පුළුවන් මේ පටිපදා පූජා.